ලෝකයේ ජීවත් වෙන මිනිසුන්ට වගේම සතුන්ටත් තමාට අවශ්‍ය ඕනෑම දෙයක් කරන්න නිදහස තියෙනවා. අපිත් එක්ක ජීවත් වෙන සතුන් විවිධාකාරයේ හැසිරීම් රටා පෙන්නුවත් ඒ හැසිරීම් රටා අපිට ගොඩක් හුරු පුරුදුයි. හම්බෙන් වගේ කැමරා කාචවලට හසු වුණ විවිධ සතුන්ගේ අපූර්ව හැසිරීම් රටා කිහිපයකුයි ඔබ මේ දකින්නේ. ඔබට මේ වීඩියෝවෙන් විවිධ සතුන්ගේ පුදුම හිතෙන හැකියාවන් සහ අමුතු ගුණාංග දැක ගන්න පුළුවන්.
අද වීඩියෝ එක හොඳයි නම් පුදුම විස්තරේ YouTube නාලිකාව subscribe කරලා සහයෝගයක් දක්වන්නත් අමතක කරන්න එපා.